වෙල්කම් ෆ්‍රෙන්ඩ්ස් බිස්ටෝක්ස් ගෙනෙන කොටස් වෙළඳපොළ සම්බන්ධයෙන් වන වීඩියෝ මාලාව 11 වෙනි වීඩියෝ එකත් එක තමයි ඔබ එකතු වෙලා ඉන්නේ. අපි අද කතා කරන්නේ ආයෝජකයෙකුට ඉතාමත් වැදගත් වෙන වෙබ්සයිට් එකක් ගැන. ඒක තමයි investing.com කියන එක. කොටස් වෙළඳපොලේ සහ ක්‍රිප්ටෝකරන්සිස් වල ආයෝජනය කරන ආයෝජකයන් සහ forex වල ආයෝජනය කරන ආයෝජකයන් අතර ඉතාමත් ජනප්‍රිය වෙබ්සයිට් එකක් තමයි investing.com කියලා කියන්නේ. මේ වෙබ්සයිට් එක හරහා කොළඹ කොටස් වෙළඳපොලේ ආයෝජනය කරන කෙනෙකුට අවශ්‍ය තොරතුරු ලබා ගන්න කොහොමද කියන එක තමයි මම මෙතෙන්ද සාකච්ඡා කරන්නේ. මොකද මේම වෙබ්සයිට් එකේ අපිට අවශ්‍ය තොරතුරු සියල්ලම රෙඩිමේඩ් අපිට ලබා දීලා තියෙනවා. අපිට ෆයිනෑන්ෂියල්ස් පෙරලා ඉන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට net asset value එක හොය ඉන්න අවශ්‍යතාවයක් නැහැ. returns හොය ඉන්න අවශ්‍යතාවයක් නැහැ. අපිට කෙලින්ම අදාළ security එකට ගියාම අදාළ තොරතුරු සියල්ලම මේකේ ලබා දීලා තියෙනවා. දැන් මේ වෙබ්සයිට් එකේ මම ටිකක් පහළට යනවා. පහළට ගියාම ඔබට මේ forex වල details තියෙනවා මෙතන. දැන් මෙහෙම පල්ලෙහාට ගියාම මේ share markets පිළිබඳ විස්තර එක විස්තර දෙනවා. දැන් මෙතෙන්ට ගියාම කවුරු හරි cryptocurrency පිළිබඳ interest එකක් තියෙනවා නම් මෙතෙන්ට ගිහිල්ලා cryptocurrencies වල අදාළ details ටික ගන්න පුළුවන්. දැන් මේ අද දවසේ bitcoin එක 106.4කින් වැඩි වෙලා තියෙන. ඒ වගේ ethereum ඒ වගේ සියලුම cryptocurrency details ටික මේ live update වෙනවා මෙතන. මේ details ටික ඕනෑම කෙනෙකුට බලා ගන්න පුළුවන්. මේකෙන් අපිට අවශ්‍ය දේවල් මම මොනවද කියලා පෙන්නන්නම්. මෙතන ලෝකේ සියලුම share markets වල විස්තර මේ වෙබ්සයිට් එකේ අන්තර්ගත වෙනවා. දැන් මේ අපිට මෙතන තියෙන එක තමයි මෙන්න මේ ඔබ උඩට ගියොත් අපිට අවශ්‍ය දේ පහසුවෙන්ම තෝරගන්න පුළුවන්. මෙන්න මෙතන ඔබ මෙතෙන්ට ගිහිල්ලා markets කියන එක select කරලා මේ stocks කියන එක select කරලා මේ stock screen කියන එක select කරගත්තොත් දැන් මෙන්න මෙතන share market පිළිබඳ detail ටික තමයි අපිට ගන්න පුළුවන්. අපි මෙතන United States කියන තැනට ගිහිල්ලා අපේ ශ්‍රී ලංකා කියන එක තෝරගන්න. ශ්‍රී ලංකා කියන එක තෝරගෙන අපි Colombo share market select කරගත්තට පස්සේ යට Colombo share market එකේ විකිනෙන සියලුම shares වල detail අපි තියෙනවා. මෙතන last මේ දැන් අපි ගත්ත John Keels එකේ N එක last trading price එක price change එක අද දවසේ market capitalization එක volume එක ආදී සියලුම දේවල් මේකේ තියෙනවා. තියෙන්නේ overview එක. දැන් මෙතන fundamentals වලට ගියාම ඒ shares වල fundamentals ටික තියෙනවා. මේ price earning ratio එක, earning per share එක, beta value එක, dividend yield එක, ඒ සියලුම දේවල් මෙතන තියෙනවා. technicals වලට ගියාම ඔබ trader කෙනෙක් මේ fundamentals කියන එක ගොඩක් බලන්නේ long term investorsලා, technical බලන්නේ tradersලා. John Keels කියන share එක ගත්තොත් දැන් මේ වෙලාවේ මාකට් එකේ මූව්මන්ට් එක මේ විදිහට කැඩුවට පස්සේ 15 minutes hourly daily weekly monthly කියලා ගත්තම මෙතන දීලා තියෙනවා technicals වලින් දෙන ඉන්ඩිකේෂන් එක. John Keels එක ගත්තොත් මෙතන තියෙන 15 minutes change එක consider කරාම strongly buy, hourly එක ගත්තා strongly buy, එතකොට daily එක neutral, weekly strongly buy. එතකොට මේ වෙලාවේ technicals වලින් කියන්නේ John Keels එක strongly buy කියලා. එතකොට අපි දැන් මේ expo ලංකා කියන එකට ගියොත් මේ වෙලාවේ තියෙන්නේ strongly buy කියන. දැන් මම expo ලංකා එක select කරගන්නවා. දැන් මේ expo ලංකා එක select කරගත්තට මට ආපු detail එක දැන් අද දවසේ price එක 2.730කින් වෙනස් වෙලා තියෙනවා. ඒ කියන්නේ 105ක trading volume එක තියෙනවා. last bid price එක move වෙච්ච විදිය අද 42 50ට අඩුම price එක ගිහිල්ලා තියෙන්නේ. 48ට තමයි වැඩිම price එක ගිහිල්ලා තියෙන්නේ. මේ last moment එකේ ගිය price එක. ඉතින් අපිට මෙතන general වලට ගියාම මේ price chart එක තියෙනවා. පැහැදිලිව මේ ලස්සන price chart එක තියෙනවා 2020 ඔක්තෝබර් ඉඳලා කොහොමද වැඩි වෙලා තියෙන්නේ කියන එක. තව දුරටත් financials වලට ගියොත් අපිට ඒකේ financials බලා ගන්න පුළුවන්. financial summary එක තියෙනවා. gross margin එක, operating margin, net profit margin මේ ආදී සියලුම දේවල් summary එකක් විදිහට දීලා තියෙනවා. දැන් මෙතන මේ total revenue එක quarterly තියෙන total revenue එක දීලා තියෙනවා. gross profit එක, operating profit, net profit. එතකොට මේක ගත්තොත් මේ COVID situation එකට කලින් net profit එක minus තිබිලා තියෙනවා. මෙන්න මේ වෙලාවේදී රුපියල් 2කට තමයි share එක තිබ්බේ. දැන් June වෙනකොට COVID situation එකත් එක්ක මේක million 1747ක් වෙලා තියෙනවා. ඊට පස්සේ මේක ඊළඟ quarter එක වෙද්දී 4 times වැඩි වෙලා. දැන් මේ last quarter එකේ ඒත් මේ quarter එකට සමාන ප්‍රමාණයක් වැඩිලා තියෙනවා. ඒතකොට මේ share එක රුපියල් 2කට තිබිලා 63ට වැඩි වෙච්ච share එක. ඒතකොට අපිට පැහැදිලිව බලා ගන්න පුළුවන් මෙන්න මේ fundamentally මේක grow වෙලා තියෙනවා මේ net income. ඒක නිසා තමයි මේකේ price එක ඉතා වේගයෙන් ඉහළ ගියේ. balance sheet එකට ගියොත් balance sheet එකේ තියෙන quick ratio එක, current ratio එක, debt to equity ratio එක මේ හැමදේම මේ website එකේ තියෙනවා. අපිට financial පෙළ ඉන්න දෙයක් නැහැ. මෙතෙන්ට ආව හැමදේම අපිට තාම පහසුවෙන් ලබා ගන්න පුළුවන්. හැමදේම තියෙනවා. total asset, total liability, total equity මේ සියලුම දේ අපේ technical සහ fundamental සියලුම දේ
මේකේ අන්තර්ගත වෙලා තියෙන ෂෙයා මාකට් එකේ හෝ ෆොරෙක්ස් හෝ ක්‍රිප්ටෝ කරන්සි වල ආයෝජනය කරන කෙනෙකුට පමණක් නෙමෙයි කවුරු හරි මේ සම්බන්ධයෙන් ඉගෙන ගන්නවා නම් ඉගෙන ගන්න කෙනෙකුටත් අවශ්‍ය තොරතුරු ඉතාම ලේසියෙන් පහසුවෙන් ලබා ගන්න පුළුවන් මේ හරහා. දැන් මම මේ ටෙක්නිකල්ස් වලට යන්නේ. ටෙක්නිකල්ස් වලට ගියාම ටෙක්නිකල්ස් වල අපිට තියෙනවා මේ දැන් මූවින් ඇවරේජ් එකෙන් කියන්නේ මූවින් අපි දැන් ටෙක්නිකල් වල කතා කරා RSI MACD පැරබොලික් SAR ඒ වගේ ප්‍රධාන ඉන්ඩිකේටර්ස් කිහිපයක් කතා කරා. දැන් මේ මූවින් ඇවරේජ් එකේ එකට විදියට තියෙන්නේ buy කියන සිටුේෂන් එක. ඒතකොට මූවින් ඇවරේජ් ඉන්ඩිකේෂන්ස් මේ ඉන්ඩිකේටර්ස් 12ක් තියෙනවා. මේ 12න් 7ක් කියන්නේ buy කරන්න කියලා. 5ක් කියන්නේ sell කරන්න කියලා. මේ අවලි සිටුේෂන් එක කන්සිඩර් කරා. ටෙක්නිකල් ඉන්ඩිකේටර්ස් තව කියනවා මෙතන සෙල් කරන්න කියලා. එතනින් 4ක් සෙල් කියන්න කියනවා, 2ක් බයි කියනවා. එතකොට වැඩි තියෙන 4. ඒක නිසා තමයි මෙතන සෙල් කියන සිටුේෂන් එක ඇවිල්ලා තියෙන්නේ. මෙතෙන්ට ගියාම ඔබට මේ ටෙක්නිකල් ඉන්ඩිකේටර්ස් බලා ගන්න පුළුවන්. මෙතන ටෙක්නිකල් ඉන්ඩිකේටර්ස් තියෙනවා. මෙතන මූවින් ඇවරේජ් එක තියෙනවා. RSI එකෙන් මේ වෙලාවේ RSI එක තියෙන්නේ 47ක්. ඒ කියන්නේ අපි කලින් කතා කරේ RSI එක 50 හෝ ඊට අඩු වෙන් තියෙනවා නම් තමයි ගොඩක් ආයෝජකයෝ ගන්න යන්නේ. මේක 30 වගේ වෙලාවක තිබ්බොත් ඉතාලම හොඳයි. දැන් මෙතන 47 කියන්නේ 50ට ආසන්න අවස්ථාවක්. ඒතකොට මෙතන බයි කරන්න හෝ සෙල් කරන්න කියලා කියන්නේ නැහැ. MACD එකේ තියෙන්නේ සෙල් කරන්න කියලා. මෙතන බයි කරන්න කියලා කියන්නේ ඉන්ඩිකේටර්ස් 2යි, සෙල් කරන්න කියලා කියන්නේ ඉන්ඩිකේටර්ස් 4යි, නියුට්‍රල් 5ක් තියෙනවා. ඒතකොට මේ දෙකේ වැඩි එක තමයි සෙල් කියන එක. ඒතකොට මෙතනින් සෙල් කියලා වෙලා තියෙන්නේ ඒකයි. ඒතර මූවින් ඇවරේජ් එක ගත්තත් එහෙමයි. මෙතනින් අපිට පහසුවෙන්ම අදාළ තොරතුරු ලබා ගන්න පුළුවන්. පෙල්ල ෆයිනෑන්ෂියල්ස් පෙල්ල ඉන්නේ නැතුව යම් කිසි ෂෙයාර් එකක් සම්බන්ධව ඔබට තොරතුරු අවශ්‍ය නම් ෂණිකව මෙතෙන්ට ඇවිල්ලා ඒ දේ ලබා ගන්න පුළුවන්. මෙතන පොඩි ඩිලේ එකක් තියෙන පුළුවන් සමහර ඩීටේල්ස් අප්ඩේට් වෙන එක. නමුත් මෙතන ඊටාම ඉහළ ක්වොලිටි එකකින් යුත් ඉන්ෆෝමේෂන් ටිකක් අපිට. බොහොම ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.